සජිත් සහ රනිල් කියන්නේ එක කාසියේ දෙපැත්ත. සජිත් සහ රනිල් කියන්නේ එක කාසියේ දෙපැත්ත. ඒක නිසා කිසිම විදියකට රනිල්ට විකල්පයක් නෙවෙයි සජිත්. ඒක නිසා රනිල් වෙනුවට සජිත් ගෙනල්ලා මේ ප්‍රශ්නේ සදන්න බෑ. එහෙනම් අපිටත් තිබුණා මේ වගේ මහන්සි වෙලාද කරන්නේ නැතුව අපිට ලේසියෙන්ම සජිත් එකතු වෙලා කරන්න දෙන්න සජිත් විකල්පයක් කියලා තියෙනවා. ඒක නිසා කිසිලෙසක මේක සහතික සඳහන් කරන්නම්. සජිත් මේ රටේ ප්‍රශ්නයට විකල්පයක් නෙවෙයි. ඔහු සජිත් පුද්ගලයා විදියට හොඳයි, කතා කරන්න හොඳයි, ඉංග්‍රීසි හොඳට පුළුවන්, ජපාන් පුළුවන් බව දැක්කා අපි. ඒවට හොඳයි. නමුත් රටක් පාලනය කරන සජිත් අලිමන්තරක් පුළුවන්. ඒව හොඳයි. නමුත් රටක් පාලනය කිරීම යාමේදී මිනිසුන්ගේ භාවිතාව, ඉතිහාසය, වර්තමානයේ ඔවුන්ගේ හැසිරීම තමයි භාවිතා වෙනවා. සරල උදාහරණයක් කියන්නම්. ඔවුන්ගේ ආර්ථික වැඩ පිළිවෙල කියන්නේ බ්ලූ ප්‍රින්ට් එකලු. අපි දන්නේ නැහැ තාම ඉදිරිපත් කළේ නැහැ බ්ලූ ප්‍රින්ට් එකලු. ඒක හදපු ආචාර මහතෙරු කට්ටියක් ඉන්න තුන් කට්ටුවක් හර්ෂ ඉරාන් කබීර්. බ්ලූ ප්‍රින්ට් එක නම් ඔවුන්ගේ ආර්ථික වැඩ පිළිවෙල. රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ කරගෙන යන්නේත් ඒකමයි. මම ඇහුවා ඒකේ මේක අතර තියෙන වෙනස්කම් එකක් කියන්න කියලා. ඒක නිසා රජිත්ගේ බ්ලූ ප්‍රින්ට් එක ක්‍රියාත්මක කරන්න ඔහුට බලය දෙන්න ඒක රනිල් අපූර්වට කරනවා. ඒක නිසා ඒ ආර්ථික වැඩ පිළිවෙලත් ඔහු හිතන ආකාරය අතරත් වෙනසක් දකින්න. ඒක නිසා රජිත් සහ රනිල් කියන්නේ එක කාසිය දෙපැත්ත කියලා අපි විශ්වාස කරනවා. ඒක නිසා ජනාධිපති වෙන දක්වා ගමන් මඟ සුමට වේවි අයට. නමුත් එතනින් පස්සේ දේශපාලනයේ ලොකු විනාශයක් සිද්ධ වේවි. සත නිවුස් ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට සුප්‍රීම් ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව subscribe කරන්න.